සොරබරාපු දෙවනි සැරේ සොරබොර වැවට. Hello friends, welcome back to භාග්‍යා ලියනගේ YouTube channel. ඉතින් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම හරිම ආදරෙන් පිළිගන්නවා. මං අද අරගෙන එන්නේ අපි මේ ළඟදි දවසක ගියා trip එකක්. ඉතින් මේකට එකතු වුණා මාගේ හස්බන්ඩ්ගේ යාළුවෝ වගේක්. ඉතින් අපි මුලින්ම ගියේ මහියංගනේ. මහියංගනේ සොරබොර වැව ගාව රෑ නයිට් එකක් ගත කරන්න තමයි අපි කට්ටිය මේ ලෑස්ති වුණේ. ඉතින් මුලින්ම අපි ඔන්න මේ ට්‍රිප් එක යනකොට නෝර හරහා යන නිසා දලදා මාලිගාවට යන්න අමතක කරේ නැහැ. ඉතින් ඊට කලින් මේ උදේට කන්න නවත්තපු වෙලාව. Chupa. Amma ඉතින් ඔන්න කන්න කියලා හිතාගෙන අර එතන තියෙන ගල් බැම්ම උඩ ඉඳගත්තට අපිට කන්න බැරි වුණා එතන ඉඳන්. මොකද අපිට රිලව් ප්‍රහාරයක් එල්ල වුණා. ඉතින් ඒක නිසා අපි ඔන්න කායක උඩට ගත්ත ඔක්කොම කෑම ජාති ටිකයි පිඟන් කෝප්පේ ඔක්කොම. ඉතින් තව දෙයක් කියන්න ඕනේ, දැන් අපේ මේ ගමන ඇත්තටම ලොං ට්‍රිප් එකක්. ඒ කියන්නේ දවස් 4ක ට්‍රිප් එකක්, නයිට්ස් 3යි. පළවෙනි රෑ මහියංගනේ, දෙවනි රෑ නුවරඑළිය, තුන්වෙනි රෑ අපි හිටියේ ආරුගම්බේ. ඉතින් කිලෝමීටර් 991ක්. ඉතින් මේ මුළු ගමනම වීඩියෝ කිහිපයකින් මම ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි මහියංගනේ යන්න පිටත් වෙලා ඉන්නේ අද. දැන් මුලින්ම දලදා මාලිගාවට යන්නයි හදන්නේ. ඉතින් ඊට කලින් අපි වරකපොළ දැන් නවත්තලා ඉන්නේ උදේට කන්න. ඉතින් අද දවස ගත වෙන්නේ කියලා බලන්න මත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මොකක්ද වෙලා තියෙන්නේ? ආම් තේරෙන්නේ නැහැ. සීනි චුට්ටක් මදි. සීනි මදිද? ගොඩක් මදිද? ඕවන්නේ. අල්ලට කාලා ඉතින් අපි නුවර දලදා මාලිගාව වැඳ පුදා ගන්න තමයි මේ යන්න ලෑස්ති වෙන්නේ. ඉතින් අපිට තේවාව වෙලාවටම දලදා මාලිගාවට යන්න පුළුවන් වුණා. ඉතින් මම දලදා මාලිගාව ඇතුළට නම් වීඩියෝස් ගත්තේ නැහැ. මොකද මම කැමරා එක තියලා තමයි ගියේ. කොහෙද මේ? ආමුදන්. ආමුදන්. කොහෙද අයියේ? කොහෙද මේ? කොයි හරියද? කොහමද අපි යන ගම? එහෙම දන්නේ නැහැ. නෑ මේ. ටිකට් ගාස්කට. හිටුවා. එහෙමද? ඉතින් මේ තියෙන්නේ රන්දෙනිගල ඩෑම් එක පැත්තට යන පාර. ඉතින් අපි නුවර ඉඳන් දැන් ඔය එන ගමන්
ඉතින් බලන්නකෝ පරිසරය කොච්චර ලස්සනද කියලා. ඉතින් අපි මේ බල යන්නේ දවල්ට කෑම ගන්න නවත්තන්න පුළුවන් තැනක්. මොකද අපි ගෙදරින් කෑම හදාගෙන ආවේ උදේටයි දවල්ටයි. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මොකද මේ අපි ගොඩාක් මේ දැන් ජර්නි එකේ නතර කරපු තැන්වල ආහාර ගන්න අපි දැක්ක ගොඩාක් පොලිතින් ප්ලාස්ටික් පරිසරයට එකතු කරලා තියෙනවා. ඉතින් ඇත්තටම අපි පරිසරය ආරක්ෂා කරගන්න ඕනේ. එහෙම වුණොත් තමයි පරිසරයත් අපිව ආරක්ෂා කරන්නේ. මොකද අපිට අපි ගෙනියන පොලිතින් උරේ ප්ලාස්ටික් බෝතලේ ආපහු අරගෙන එන්න බැරි කමක් නැහැනේ. ඉතින් අපි හැමෝම පරිසරය අපිට පුළුවන් උපරිමයෙන්ම ආරක්ෂා කරගන්න දායක වෙමු. Oke, මේ ඇඟිල්ල තුවාලා තියෙනවා. නංගියා. මුදු රස්නයක් තියෙනවා. ගිහිල්ලා වංගු කියන්නේ ආවත් එක්ක අපි කඩාගෙන. ඒ පල්ලමන සෙට් උනේ. මෙන්න වතුරක් ගන්න මතෝද? දැන් ඉතින් අපි දවල්ට කන්න නතර කරා. දැන් මහියංගනයට කිට්ටුව අපි ඉන්නේ. මෙතෙන් මහියංගනයට තව කොච්චර දුරද? කිලෝමීටර් 72යි. අම්බෝ එනන් ටිකක් දුරයි. දැන් අපි ඉන්නේ මේ රන්දෙනගල ඩෑම් එක කිට්ටුව. දැන් කාලා අපි යනවා රන්දෙනගල පැත්තට. ඉතින් දවල්ට පොලොස් හදලා හාල් මැස්ස තෙල් දාලා පරිප්පුත් එක්ක බත් තියනවා නම් වෙන මොනවාද ඕනේ ඉතින්. ලස්සනයි නේ. අපි දැන් රන්දෙනගල ඩෑම් එක ගාව ඉන්නේ. ඉතින් view එක නම් හරිම ලස්සනයි. ඩෑම් එක වෙන්න එපැත්තට යමුද? ඉතින් දැන් අපි මහියංගනයට කිට්ටු කරලා තියෙන්නේ. හැබැයි හොඳටම වැස්ස. ඉතින් ඇත්තටම මේ ජර්නි එක පුරාවටම අපිට ගොඩක් වෙලාවට පාර යන අතරමඟ
හරියට වැස්සා. ඉතින් හැබැයි අපි අදාළ ස්ථානවලට ගියාම නම් අපිට වැස්සෙන් කරදරයක් තිබුණේ නැහැ. අපිට පේනවද? පේනවද? වරද? පාර. ඉතියා. ඉති දෙකට යන්නේ මම. හරි හරි හරි. ඉතින් මේ ඉන්නේ අපි මහියංගනේ ටවුන් එකේ මේ වෙලාවෙදිත් ගොඩාක් වැස්ස. ඉතින් අපි එදාට රැට අවශ්‍ය කරන බඩු ගන්න තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපිට උයලා දෙන්න හෙතන අයියා කෙනෙක් හිටියා. ඉතින් අපිට එදා රැට උයන්න අවශ්‍ය සියලුම බඩු අපි අරගෙන ගියා. ඉතින් මේ ඉන්නේ අජිත් අයියා. ඉතින් අජිත් අයියා තමයි අපේ දැන් මේ මහියංගනේ සොරපුර වැව ගමනේ අපේ සම්බන්ධීකාරක විදිහට වැඩ කරන්නේ. ඉතින් එයාගේ අරක තමයි අපි දැන් නවතින්නේ. හරි හරි යන ගමන් මාළු හම්බෙයි මේ යන ගමන් මාළු අපි කට්ටියට පයින් යන්න සෙට් වුණා. පයින් යෑමක් තියෙන දැන්. කාර් දෙක යනවා ඉස්සරහින්. මොකද මේ පාරේ යන්න බෑ. අපේ මේ වාහනවල පහත වැඩිනේ. අපිවත් ලෝඩ් වෙලා බඩු ඔක්කොමත් එක්ක ඒකින්ද යට වදිනවා. ඒ නිසා අපි කට්ටිය බහැලා පයින් යනවා. මේ පොඩි පොදයක් යනවා මේ වෙලාවේ. අපි මහියංගනය මේ ටවුන් එකේ ඉන්න වෙලාව නම් මේ කාගීල්ස් එකේ ගොඩක් හයියෙන් වැස්සා. දැන් තමා මෙහෙට මේ පොදයක් යන්නේ. ෂූ ලුවරයෝ කියනවා. දුව මේක අල්ල ගන්න ඕකේ අපිට. ඉතින් අපි මේ සොරබරාපු දෙවනි සැරේ සොරබොර වැවට. ඉතින් මේ අපි පළවෙනි සැරේත් යාළුවොත් කට්ටියත් එක්ක තමයි ආවේ. යාළුවෝ කට්ටියක් එක්ක. ඉතින් මේ සැරේත් අපි තවත් යාළුවෝ කට්ටියකට කිව්වහම අපේ මෙන්න මෙහෙම කලින් මෙහෙම එක්ස්පීරියන්ස් එකක් ගත්තා කියලා. ඉතින් ඒගොල්ලොත් ආස වුණා එන්න. අපි ඒ සැරේ එනකොට නම් සොරබොර වැව ක්‍රොස් කරලා තමයි ආවේ. බෝට් සර්විස් එකක් දාලා තියෙනවා. ඉතින් අපි අද පොඩක් වැස්ස හින්දා බඩුව හැමත් අපිට එළියට ගන්න කරන්න තෙමෙන හින්දා ඒනට දැන් අපි හොඳටම තෙමුණා. මොකද මේ පාර ටිකක් ඔයගලන්ට පෙන්නන්නම්. සමහර තැන්වල ගල් එහෙම තියෙනවා. ඉතින් මේ වගේ නෙවෙයි. මීට වැඩිය නිකන් ගොඩක් ගල් තලාවල් තියෙනවා. එතකොට දැන් කාර් එකේ බඩුත් වැඩි. අපි කට්ටියත් ඔක්කොම ඉන්නකොට යට වදින නිසා මේ අපි බැස්සා කට්ටිය. ඉතින් සොරබොර වැව ගාවට මේ අපි පටෙන් යන්නේ දැන් රවුමෙන්. ඉතින් අපි එතනට ගිහිල්ලා මම පෙන්නන්නම් කොහොමද අපි හිතනවා වහින එකක් නැහැ කියලා. මොකද අපි මහියංගනේ ටවුන් එකේ ඉන්නකොට හොඳටම වැස්සා. ඒ වැස්ස නේද? ඒ වැස්ස
මෙහෙට වහින්න නැති වෙයි කියලා හිතනවා. අපි ඉතින් මොකද අපි රැට ඉතින් පොඩක් එළියට බහැලා චුට්ටක් එන්ජොයි කරන්න වැවේ නාන්න විශේෂයෙන්ම හිතන් ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න. ඉතින් අපි සොරපුර වැව ගාව කොහොමද රැයක් ගත කරේ සහ ඊළඟ දවසේ අපි ඉර උදාව බලපු විදිය, අපි වැවේ නාපු විදිය, ඉතින් අපි සොරපුර වැව ක්‍රොස් කරා බෝට්ටුවකින්. ඉතින් ඒකයි ඊට පස්සේ අපි ඩෑම් එක බලන්න ගියා. ඒ වගේ තවත් ලස්සන සීනරීස් අපි දැක්ක එයාවට. ඉතින් ඒ හැමදේම මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. එතකම් ඔයාලා පරිස්සමෙන් ඉන්න. See you all. Bye.